හෙලෝ අයිබෝේවා සාදරයෙන් පිළිගන්නවා SLමෝරෝ චැනල් එකට. ඉතින් අද අපි බලන්න යන්නේ ES God ES කියන 2019 මේ රිලීස් වෙච්ච ෆිල්ම් එක ගැන. මේ චිත්‍රපටයේ කතාව ගෙතෙන්නේ 2000 වර්ෂයේදී. පළමු දර්ශනයේදීම අපිට හඳුන්වා දෙනවා ඉතාමත් දැඩි කතෝලික උසස් පාසලක ඉගෙන ගන්න ලැජ්ජාශීලී සහ අහිංසක තරුණියක්. මේ පාසල කොච්චර දැඩිද කියනවා නම් පළවෙනි දවස් කිහිපයෙන් පස්සේ ඉස්කෝලේට එන ගොඩක් ළමයි එන එක නවත්තනවා. විනයබාර ගුරුවරිය පාසලේ සෑම ගැහැණු ළමයෙක්ම ඉතාමත් සියුම්ව පරීක්ෂා කරනවා. ඇය මේගොල්ලන්ගේ පෙනුම සම්බන්ධයෙන් ඉතාමත් වැඩි අවධානයක් යොමු කරනවා. ඒ වගේම මේගොල්ලන්ගේ සායවල් පාසලට අදින්න තරම් දිගයිද කියලා බලන්න ඇය සෑම විටම ඇය ගාව අඩිකොදුවක් තියාගෙන ඉන්නේ. මේ පාසලේ ආගමික විශ්වාසයන් ගොඩක් ෆලෝ කරනවා. බොරු කීම පාපයක් ලෙස සලකනු ලබන අතර රොමැන්ටික් චිත්‍රපට නැරඹීම දඩුවම් ලැබිය හැකි වැරද්දක් විදිහට සලකන්නේ. ඇලිස් කියන තරුණිය මේ පාසලේ නීති නිසා ව්‍යාකූල තත්ත්වයට පත් වෙලා ඉන්නේ. ඇය නව යෝනියට පත් වෙමින් ඉන්න නිසා කාමුක දේවල් ගැන ඉතාමත් කුතුහලයෙන් ඉන්නේ. පාසලේ විදුහල්පතිවරයා වෙන්නේ මර්ෆි කියන පියතුමා. හැමදාම සාමාන්‍යයෙන් තියෙනවා වගේ එයා ලිංගික අධ්‍යාපනය පිළිබඳව පන්තියක් තියෙනවා. මෙහිදී එයා පැහැදිලි කරන්නේ ප්‍රජනනය කරන්න අරමුණක් නැතුව එකිනෙකාත් එක්ක කැච්චල්ලන එක පාපයක් කියලා. එක දවසක් ගොඩක් කුතුහලයෙන් ඉන්න ශිෂ්‍යයෙක් අහනවා ඒක තමන් එක්කම කරන එක වැරදිද කියලා. ෆාදර් මර්ෆි මේකට පිළිතුරක් වශයෙන් සරලව එයාගෙන් ප්‍රශ්නයක් අහනවා. එයා අහනවා ඒක කළා ළමෙක් බිහි කරන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ ෆාදර් පන්තියට පැහැදිලි කරන්නේ විවාහයට කලින් ඕනෑම ආකාරයෙන් කැච්චල්ලන එකේ ප්‍රතිඵලය තමයි සදාකාලික දුක්ඛිත තත්ත්වයක් කියලා. ඇලිස්ට මේ පන්තියේ කියන ඒවා වටහා ගන්න ගොඩක් අමාරුයි. මොකද සෑම පන්තියක් ගත වෙන්න ඇගේ ලිංගික ආශාවන් වර්ධනය වෙන්න පටන් ගන්න නිසා. ඇගේ ගුරුවරයා මේ අදහස් වලට එරෙහිව ඇයට දැඩි ලෙස මනස පාලනය කරන්න කියලා උපදෙස් දෙනවා. නමුත් අනෙක් අතට ඇගේ ශරීරයට මේක අවශ්‍යයි. ඇගේ හොඳම මිතුරිය වෙන ලෝරා ඇලිස්ගේ මේ හැඟීම් වලට සහාය නොදක්වන නිසා ඇය තවත් ව්‍යාකූල තත්ත්වයට පත් වෙලා ඉන්නේ. ඇලිස්ගේ මිතුරිය විශ්වාස කරන්නේ ඒගොල්ලෝ තමන්ගේ වයසේ ඉන්න සිසුන් ගැන අවධානය යොමු කරන්නේ නැතුව ඒ වෙනුවට අධ්‍යාපන කටයුතු කරේ තමයි අවධානය යොමු කරන්න ඕනේ කියලා. පසු ඇලිස් නිවසට පස්සේ ඇය වහාම ඇගේ PC එක ඉස්සරහා වාඩි වෙලා ඉතාමත් ජනප්‍රිය chat room එකක් වෙන AOL එක විවෘත කරනවා. ඇය මේ ප්‍රෝග්‍රෑම් එකේ විවිධ chat room හරහා ගමන් කරනකොට හදිසියෙම දකින්නවා එතන අඳුරන්නේ නැති එක්කෙනෙක්ගෙන් ඇයට මැසේජ් එකක් කියලා තියෙනවා කියලා. මේ මැසේජ් එක ඕපන් කරාම ඇය දකින්නවා එයා තමන්ගේ බිරිඳ සමග කැච්චල්ලන ආකාරය පිළිබඳව ෆොටෝස් මේල් ඇදයට chat room එක කරා එවලා තියෙනවා කියලා. මීට කලින් මේ වගේ පින්තූරයක් දැකලා නැති ඇලිස් ඉක්මනටම පිළිකුලෙන් මොනිටර් එක ඕෆ් කරනවා. නමුත් ටික වෙලාවකට පස්සේ ඇගේ කුතුහලය තවත් වැඩි වෙනවා. ඒක නිසා ඇය මොනිටර් එක ඔන් කරලා ඒ ෆොටෝස් තවත් ළඟින් බලන්න තීරණය කරනවා. මිනිත්තු කිහිපයකට පස්සේ මේ පුද්ගලයා නැවතත් ඇයට මැසේජ් එකක් කියනවා. එයාට ඇගේ ASL එක දැනගන්න අවශ්‍යලා තියෙනවා. ඇලිස් දන්නේ නැහැ ASL කියන්නේ මොකක්ද කියලා. ඒක නිසා එයාට මේක විස්තරාත්මකව පැහැදිලි කරනවා. ඇලිස් මේලෑදී බොරු කියනවා ඇය වෙනත් නගරයක ඉන්න අවුරුදු 22ක් වෙන තරුණියක් කියලා. ඊට පස්සේ මේලෑදී මිනිස්සා ඇගේ පින්තූරයක් ඉල්ලනවා. මේකෙන් පොඩ්ඩක් බයටපත් වුණත් ඇය තීරණය කරනවා මේ වෙලාවේදී තමන්ගේ පින්තූරේ වෙනුවට යාළුවගේ ෆොටෝ එකක් එයාට යවන්න. මේක නිසා මේ මිනිසා තවත් ෆෝම් වෙලා ඇයට මේලෑදී සෙක්ස් මැසේජ් යවන්න පටන් ගන්නවා. හැබැයි ඇලිස් මේ මැසේජ් කියනවා විතරයි. ඒ වගේම ඇයට මේ බොහෝ වචන තේරෙන්නේ නැහැ. එකිනෙකාත් එක්ක දිගටම chat කරන් යනකොට පිරිමියාගෙන් අහනවා ඇය සතුටු වෙනවද කියලා. ඇලිස් මීට කාලයෙන් කවදාත් එක්කලා නැහැ. නමුත් ඒක හොඳයි කියලා මේ පුද්ගලයාට සාතික් කරාට පස්සේ ඇය තමන්ගේ අත ඇතුළට තල්ලු කරනවා. එකපාරටම ඇලිස්ට පුදුමාකාර හැඟීමක් දැනෙන්න පටන් ගන්නේ. නමුත් ඇගේ හැඟීම් ටික පුපුරා යන්න කලින් ඇගේ අම්මා නිවසට පැමිණෙනවා. මේක නිසා ඇය ඉක්මනටම මොනිටර් එක ඔෆ් කරලා කුස්සියට දුවගෙන යන්නේ. ඊළඟ දවසේ පාසලේදී ලෝරා සහ ඇලිස් ලන්ච් රූම් එකේ දිවාහාරය ගමින් ඉන්නකොට ජනප්‍රිය ගැහැණු ළමෙක් ඒගොල්ලෝ ගාවට ඇවිල්ලා කියනවා මට හිතා ගන්නත් බෑ ඇලිස් වේඩ්ගේ සැලඩ් එක කෑවා කියලා. ඒ වගේම ඇය මේලදී මේ දෙන්නට හෙළි කරනවා මේ කටකතාව දැන් මුළු පාසලම දන්නවා කියලා. කෙසේ වෙතත් ඇලිස් මේ කටකතාව ප්‍රතික්ෂේප කරනවා. මොකද ඇය මේ කිව්ව වචනවල තේරුමවත් දන්නේ නැහැ. ඒ වගේම ඇය කවදාවත් පාසලේ වේඩ් එක්ක කතා කළා නැහැ කියලා පවසනවා. මේ ඩේව් කියන සිසුවා ඇත්තටම පාසලේ කාත් එක්කවත් කතා කරන්නේ නැති ඒ වගේම යාළුවෝ කවුරුත් නැති පුද්ගලෙක්. ජනප්‍රිය කෙල්ල මෙතනින් ගියාට පස්සේ ඇලිස් චොකලට් එකක් එළියට අරගෙන ඒකේ කවි එකේ තියෙන චොකලට් ටික ලෙව කන්න පටන් ගන්නවා. නමුත් පුදුමයට කාරණයක් තමයි මෙයා මෙහෙම කරනකොට එයා ගාවේ ඉන්න පිරිමි ළමයි ඒක දිහා බලලා සිනාසෙනවා. වේඩ් සහ එයාගේ පෙම්වතියත් මෙතනට ඇවිල්ලා ඇලිස් ඉතාමත් පිළිකුල් සාගත කෙනෙක් කියලා පවසන්නේ. පසුව විනයබාර ගුරුවරියට මේ කටකතාව ඇසිලා ඇලිස්ට චර්ච් එකේ සේවය කරන්න තහනම් කරනවා. ඇය මේලදී තරුණයට අතුරුව ගවන්නේ දෙවියන් වහන්සේ සෑමිටමයි දිහා බලාගෙන ඉන්නේ කියලා. ඒක නිසා එයා කියනවා සෑමිටම පරිස්සම් වෙන්න කියලා. එදා හවස් වෙනකොට අර chat room එකේ සිද්ධ වෙච්ච සිද්ධිය සම්බන්ධයෙන් ඇලිස්ට ඉතාමත් වර්ධකාරී හැඟීමක් ඇති වෙන්නේ. මේක නිසා ඇය තීරණය කරනවා තමන් කරපු අපරාධය ගැන ෆාදර් මර්ෆිට පාපෝච්චාරණය කරන්න. ෆාදර් ඇයට මේක කරා කියලා බරින්නේ නැහැ. නමුත් එයාගෙන් මේලදී ඉල්ලා සිටනවා නැවතත් ඒවා කරන එකෙන් වළකින්න කියලා. ඒ වගේම දඬුවමක් විදියට එයාට යාචනාව 20 වතාවක් කියන කියලා පවසනවා. ඇයත් ක්ෂණිකව ඒකට එකඟ වෙනවා. ඊළඟ දර්ශනයේදී ඇලිස් සහ ලෝරා යන දෙන්නම පාසලේ ඉස්සරහට එන ඉවෙන්ට් එකට සහභාගී වෙන්න තීරණය කරනවා. එහිදී සිසුන්ට දෙවියන් වහන්සේට ලං වෙන ආකාරය උගන්වනවා. ඇලිස් විශ්වාස කරන්නේ ඇයට නැවතත් හරිමාවතට පැමිණෙන්න මේක තමයි හොඳම අවස්ථාව කියලා. ලෝරාට නීනා කියන ජනප්‍රිය වැඩිමහල් ශිෂ්‍යාවක් එක්ක මිතුරෙන්න අවශ්‍යලා තියෙන්නේ. ඒගොල්ලෝ කඳුරු භූමියට ආවට පස්සේ ඇලිස්ට ක්‍රිස් කියන ටීම් ලීඩර් කෙනෙක්ගෙන් ඇගේ දැස් ඉවතර ගන්න බෑ. ඒ වගේම ක්‍රිස් කියන්නේ පාසලේ පාප
කප්පාදු කණ්ඩායමේ නායකයා. අනෙක් අතට ලෝරා තව ටීම් ලීඩර් කෙනෙක් වෙන නීනව දැකලා ඊටම සතුටටපත් වෙන්නේ. නමුත් මේ දෙන්නම විරුද්ධ කණ්ඩායම වලට තමයි තේරෙන්නේ. මේක නිසා ඇය මේකෙන් කලබලටපත් වෙනවා. පසුව නීනා ඇලිසාගේ කාමරයට අරන් ගිහිල්ලා තමන් ගාව තියෙන සියලුම ඉලෙක්ට්‍රොනික උපකරණ ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඇලිසාගේ ඔරලෝසුව ගලවල අතර දුන්නත් ඇගේ ෆෝන් එක නීනට දෙන්නේ නැතුව ඒක තමන් ගාව රහසින් තියාගන්නවා. ඊළඟ දවසේ උදෑසන සියලුම සිසුන් ප්‍රධාන ශාලාවට රැස් වුණාට පස්සේ ෆාදර් මර්ෆි එයාගේ තවත් දේශන වලින් එකක් ආරම්භ කරනවා. එයා පවසන්නේ ඒගොල්ලන්ගේ මේ ස්ථානයට අරන් ආවේ වෙන කවුරුත් නෙමෙයි දෙවියන් කියලා. මෙයාගේ දේශනය අවසන් වුණාට පස්සේ එයා සිසුන්ගෙන් ඉල්ලා සිටිනවා සමීක්ෂණයකට සහභාගී වෙලා මේ කොලේ තියෙන ඔක්කොම පුරවන්න කියලා. මේ කොලේ හැගීම් ඒ වගේම තවත් ඒවා අඩංගු වෙනවා. සිසුන්ට සිද්ධ වෙනවා ගත වුණ වර්ෂය පුරාම ඒගොල්ලන්ගේ හිතට දැනුණු හැගීම් මේ කොලේ තියෙනවා නම් රවුම් කරන්න. ඇලිස් මේ වගේම සමහරකේම රවුම් කරනවා. ඒ වගේම ඇය තීරණය කරනවා ටර්න් ඔන් කියන වචනයත් රවුම් කරන්න. නමුත් කාලය ගෙවී ගියාට පස්සේ ඇය තමන්ගේ මතය වෙනස් කරගෙන මේක නිසා ටර්න් ඔන් කියන එක මකා දාන්න උත්සාහ කරනවා. නමුත් ඇත්තටම ඒක ඇයට කරන්න බෑ. ඉතින් ඒක නිසා වෙන කරන්න කිසිම දෙයක් නැති නිසා ඇය තීරණය කරනවා ෆෝම් එක ලබා දෙන්න කලින් වචනය සම්පූර්ණයෙන්ම කපා දාන්න. ඊළඟ අභ්‍යාසය සඳහා ඒගලන්ට මෙතනදී තමන්ට කියන්න ඕනේ ඕනම දෙයක් කියන කියලා පවසනවා. නීනා මේ අවස්ථාව භාවිත කරගන්නවා කට්ටිය හොඳින් ආකර්ෂණය කරගන්න. මේක නිසා මේ වෙලාවේදී පාසලේ හැමෝගෙම ඉස්සරහට ගිහිල්ලා ඇය කුඩා කාලයේදී ඇගේ පවුලේ විසින් ඇව නොසලකා හැරිය ආකාරය ගැන දිගින් දිගටම කතා කරනවා. ඇගේ ප්ලෑන් එක හරියටම ක්‍රියාත්මක වෙන අතර සියලුම සිසුන් ඇව වට කරගෙන ඇයට සිද්ධ වෙච්ච දේ නිසා ඇව වැළඳ ගන්නවා. එදින රාත්‍රියේ ඇලිස් හොර රහස්‍යම තමන්ගේ ෆෝන් එක භාවිත කරනකොට ඇයට හදිසියෙන් මේලදී අදහසක් ලැබෙනවා. ඇය ෆෝන් එක වයිබ්‍රේට් ඔන් කියලා දාලා ඇගේ කකුල් අතරට මේ ෆෝන් එක තල්ලු කරනවා. ඇලිස්ට හදිසියෙම ඊටමත් අමුතු හැඟීමක් දැනෙන්න පටන් ගන්නෙ. මේ දැනෙන හැඟීම ඇයට මීට කලින් කවදාවත් දැනලා නැහැ. කෙසේ වෙතත් තමන්ගේ කාමරෙල්ල තියෙන කුරුසිය දැක්කට පස්සේ ඇය කරන එක නවත්තනවා. මේක සිද්ධ වෙලා ඊළඟ දවසේදී සියලුම සිසුන් පාගමනක් සදා වනාන්තරයට අරගෙන යනවා. ගැහණු ළමයෙක් අහම්බෙන් වැටෙන්න ගියපු නිසා ක්‍රිස් මේලදී ඇයට උදව් කරනවා මෙතනින් නැගී සිටින්න. ඇය බොරුවට තුවාලයක් වුණා වගේ රඟපාමින් එයාට කතා කරනවා. ඒක නිසා එයා වහාම ඇගේ උදව්වට ඇවිල්ලා ඇය වඩාගෙන හිදියක් ගාවට අරගෙන යන්නේ. ඇලිස් මේක නිසා ඊටම සතුටින් ඉන්නේ. මේ සිද්ධ වෙන දේ නිසා ඇගේ මනසේ ඇයට හිතා ගන්න බැරි හැඟීම් ටික දැනෙන්න පටන් අරගෙන මේ කැම්පින් ට්‍රිප් එක ඇගේ ජීවිතේ හොඳ මතකයක් බවට පත් වෙන්න පටන් අරගෙන නමුත් හිතුවේ නැති විදිහට සවස්වරුවේදී නීනාට ඇගේ ෆෝන් එක වයිබ්‍රේට් වෙන සද්දය ඇහිලා අවසානයේ ඇයට පුළුවන් වෙනවා මේක සොයාගන්න. ඒ වගේම වහාම ඇය මේක තමන්ගේ බාරයට ගන්න අතර ඇලිස්ව ෆාදර් මර්ෆි ගාවට යවන්නේ. නඩුවමක් විදිහට එයාට පවසනවා මේගොල්ලන්ගේ නිවසවට පිරිසිදු කිරීමේ රාජකාරිය කරන්න කියලා. ඇලිස් මේකට එකග වෙලා වහාම මේක කරන්න පටන් ගන්නවා. පැය කිහිපයකට පස්සේ ඇය පිරිසිදු කරමින් ඉන්නකොට ෆාදර් මර්ෆිගේ කාමරය ඇතුලේ PC එකක් තියෙනවා දකිනවා. කවුරුත් නැති නිසා ඇලිස් සද්ද කරන්නේ නැතුව එයාගේ PC එක ඔන් කරලා නිර්නාමිකව AOL chat room එකට log වෙනවා. ඊට පස්සේ මේගොල්ලෝගෙන් අහනවා ටොසින්ද සැලඩ් කියන එකේ තේරුම මොකක්ද කියලා. නමුත් අවාසනාවන්ත විදිහට chat room එකේ ඉන්න කට්ටිය ඇයට මේක සදා විවිධ පිළිතුරු ලබා දෙන්නේ. ඒක නිසා මේකෙන් මොකද්ද හරි කියලා ඇයට හිතාගන්න බෑ. ඒත් එක්කම ඇලිස්ට හරි සද්දයක් ඇහෙනවා. ඒක නිසා ඒක්මන්ටම් PC එක off කරනවා. නමුත් ඇය දන්නේ නැහැ ඇයට හරියට PC එක off කරන්න බැරි වුණා කියලා. එළියට යනකොට ඇයට මේලදී නීනාව හම්බෙනවා. නීනා මේලදීගෙන් සමාවිල් වෙනවා. ඇය වේද් සමග අරග කළා කියලා සාක්ෂි මුකුත් නැතුව විශ්වාස කරපු එක ගැන. ඒ වගේම මේලදී ඇලිස්ට පවසනවා ඇය නීති විරෝධීව ඇයට හොරෙන් ෆෝන් එක තියාගත්ත කියලා මෙයත් එක තරහ නැහැ කියලා. ඇය මෙයාට පවසනවා ඇය බලාපොරොත්තු වෙනවා කියලා. ඇලිස් ඉක්මනටම තමන්ගේ වැරදි ටික නිවැරදි කරගෙන අද ඉඳන් හරි පාර ඉස්සරහට ගමන් කරයි කියලා. තුන්වෙනි දවසේදී ක්‍රිස් ළමයි ටිකක් රැස් කරගෙන ඒගොල්ලන්ගේ හිතේ තියෙන රහස් හරි තමන් ගොඩක් හිතන දේවල් පාපොච්චාරණය කරන්න කියලා ඒගොල්ලන්ගේ ඉල්ලා සිටිනවා. එයා පවසන්නේ පාපොච්චාරණය කිරීමෙන් මිනිසුන්ට ඒගොල්ලන්ගේ ආතතිය දුරු කරගන්න සහ අවධානය වැඩි කරගන්න උපකාරී වෙනවා කියලා. එකින් එක සියලුම ළමයි ඒගොල්ලන්ගේ කතා ටික පැහැදිලි කරනවා. එක්කෙනෙක් පවසනවා ළඟදීයාගේ පෙම්වතිය සමග එයා වෙන්වීමේ කතාව. තවත් එක්කෙනෙක් ඇගේ ආච්චිගේ මරණයට සහභාගී වෙන්න බැරි වෙච්ච එක ගැන පවසනවා. ඇලිස්ගේ වාරය ආවට පස්සේ ඇයට කියන්න මොකුත් නැහැ. ඒක නිසා ඇය බොරුවට කියනවා තමන්ගේ බල්ලා වාසකාල මිය ගියා කියලා. ඒ වෙලාවේදී ඇයට එයා බෙරකට මැරුණා කියලා. මේ කතාව එක සිසුවෙක්ට කොච්චර බලපානවද කියනවනම් ඇය මේක ඇහුවට පස්සේ මෙතන දඬන්න පටන් ගන්නවා. පසුව සීලම සිසුන් ලන්ච් රූම් එකේ රැස් වෙලා ඉන්නකොට මර්ෆි පියතුමා කනස්සල්ලේ මේගලන් ඉස්සරහා පෙනී සිටිනවා. එයා හෙලි කරනවා කවුරු හරි එයාගේ පරිගණකය අවසරයක් නැතුව භාවිත කරමින් chat room එකට ඇතුල් වෙලා තියෙනවා කියලා. ඊට පස්සේ මෙතනදී පවසනවා පුළුවන් ඉක්මනටම වරදකාරයට තමන්ගේ වරද බාර ගන්න කියලා. කවුරුවත් හැබැයි වචනයක්වත් කියන්නේ නැහැ. මේක නිසා මේ විලාවේදී සෑම දෙයක්ම දෙවියන් වහන්සේ බලන් ඉන්නවා කියලා පවසමින් මෙතනින් එළියට පිටත් වෙලා යනවා. මේ සිද්ධිය නිසා ඇලිස් ගොඩක් බීඩපත් වෙනවා. නමුත් ඇය තමන්ගේ රහස කාටවත් කියන්නේ නැහැ කියලා තීරණය කරනවා. ඊළඟ දර්ශනයේදී සිනම සිසුන්ට එකින් එක්කෙනාගේ පිටිපස්සේ මර්ෆි පියතුමාගේ කාර්යයට එන්න කියලා තියෙනවා. එයාට අවශ්‍යලා තියෙන්නේ මේකට ආවට පස්සේ ඒගොල්ලන්ගේ ප්‍රගතිය තියෙනවද කියලා සොයාගන්න. වැඩි කාලයක් යන්න කලින් ඒක තමයි ඇලිස්ගේ වාරය. ඇගෙන් මේලාදී මුලින්ම අහන්නේ ඇය සහ දෙවියන් අතර ඇති සම්බන්ධතාවය කොහොමද කියලා. ඇය සරලව පිළිතුරු දෙනවා ඒ කවුලක් නැහැ කියලා. මේකට පස්සේ මර්ෆියාගෙන් අහනවා ඇයි ඇලිස් ටර්න් ඔන් කියන වචනේ රවුම් කරේ කියලා. ඇලිස් පැහැදිලි කරන්නේ මෙහෙට එන්න කලින් ඇයට ඒ වගේ දැනුණා කියලා. නමුත් දැන් ඇයට ඒ වගේ කිසිම හැඟීමක් දැනෙන්නේ නැහැ. පිටත් කළේ යන්න කලින් මර්ෆි පියතුමා වේත්සාගේ කටකතා ගැන කතා කරනවා.
ඒ වගේම ඇයට මේක පාපෝච්චාරණය කරන්න බල කරනවා. නමුත් ඇලිස් ඇත්තට මේ කටකතාවේ මොකද්ද කියන්නේ කියලා දන්නේ නැහැ. ඒක නිසා ඇය මෙලදී මෙයාට හෙලි කරන්නේ ඇය වගේ කිසිම දෙයක් කරේ නැහැ කියලා. එදිනම ඇලිස් කැෆිටේරියාක පිරිසිදු කරමින් ඉන්නකොට මේ ඩෑගාවට ඇවිල්ලා ඇගේ වටේ කුණු දාන්න තීරණය කරනවා. ඇය කෝපෙන් මෙයාගෙන් අහනවා ඈත් එක මෙයාගෙන් තියෙන ප්‍රශ්නේ මොකද්ද කියලා. නමුත් ඇය පිළිතුරක් දෙන්න කලින් මර්ෆි පියතුමා මෙතනට ඇවිල්ලා එයාව අරගෙන යනවා. ටික වෙලාවකට පස්සේ නැවත පිරිසිදු කිරීම ආරම්භ කරනකොට එයාගේ අතින් බිමට වැටලා තියෙන වේඩ්ගේ බ්‍රේස්ලට් එකයි සොයාගන්නවා. ඇය තීරණය කරනවා මේක විසි කරනවා වෙනකොට තමන් ගාව තියාගන්නවා කියලා. ඒ වගේම කුස්සිය දිහාවට ඇවිදන් යනකොට ඇය තම කම්පන සාගත දෙයක් දකින්නේ. එයා දකිනවා කැලේට වෙලා අඳුරන්නේ නැති කොල්ලෙක්ව නීනා සිප ගන්නවා කියලා. ඇලිස්ට තමන් දකින්න දේ විශ්වාස කරන්න බෑ. නමුත් ඇය දැන් නැවතත් මේක නිසා ටර්න් ඩවුන් වෙලා. ඒක නිසා ඇය තමන්ගේ කකුල් දෙක මැද්දට කොස්ස තියලා ඇගේ හැගීම් ටික මෙතනින් සංසුන් කරනවා. කරලා අවසන් වුණාට පස්සේ ඇය තමන්ගේ හොඳම මිතුරේ ලෝරාව හම්බෙන්න යන්නේ. ඒ වගේම ඇයත් සමග තමන් දැකදී බෙදා ගන්නවා. කෙසේතත් ලෝරා ඇයව විශ්වාස කරන එක ප්‍රතික්ෂේප කරනවා. ඒ වෙනුවට ඇය තමන් ගොඩක් ගරු කරන නීනා ගැන ඇය මේ වගේ නපුරු කටකතා පතුරවන එක ගැන දොස් කියනවා. ඒ වගේම ෆාදර්ගේ පරිගණකයෙන් chat room එක භාවිත කළා කියලා ඇයට චෝදනා කරනවා. ඇය ඊට පස්සේ ඇලිස්ට සයිකෝ කෙනෙක් කියලා බැනවදිනවා. හැමෝම ඇය ගැන විනිශ්චය කරන්න උත්සාහ කරන නිසා හැම කෙනෙක්ම ඇයට එපාලා තින්නේ. ඒක නිසා ඇය කෙලින්ම මර්ෆි පිතුමාගේ කාර්යයට යනවා. මෙතනදී කීබෝඩ් එක යටට වේඩ්ගේ බ්‍රේස්ලට් එක දානවා. නමුත් ඇය මෙතනින් යන්න කලින් ෆාදර්නවා මෙතනට. මේක නිසා ඇය ඉක්මනටම අල්මාරිය ඇතුළේ සැඟවෙන්නේ. පුදුමයට කාරණයක් තමයි ඇය මේ ලැබී දකින්නවා ෆාදර් මේ ලැබී පරිගණකයේ භාවිත කරමින් කැච්චලන වීඩියෝ එකක් නරඹන්නේ කියලා. Taman දකින්න දෙයින් ඇය කොච්චර පිළිකුලටපත් වෙනවද කියනව නම් ඇය ඇස් වහගෙන අනෙක් පැත්ත බලා ගන්නවා. එළියේ දැයට ක්‍රිස් මොන ගැසෙන අතර එයාගෙන් අහනවා ඇය හොදින් ඉන්නේ කියලා. ඒ වගේම මොකක් කර ප්‍රශ්නයක් තියෙනව නම් එයාට කතා කරන්න කියලා පවසනවා. එයාට අවශ්‍යලා තියෙන්නේ ඇගේ මනස පොඩ්ඩක් සංසුන් කරන්න. නමුත් ඇලිස් හිතන්නේ එයාට කැමතියි කියලා. ඒක නිසා ඇය මේ ලැබියව සිප ගන්නවා. අවාසනාවන්ත විදියට ක්‍රිස්ට ඒක අමුතු විදියට තේරලා අඩිපි මෙතනින් දුවන්නේ. රාත්‍රියේදී සෑම එක්කෙනෙක්ම ඒගොල්ලන්ගේ යාඥාවන් කරමින් කාර්යබහුල වෙනකොට මෙතනදී එපා වෙච්ච ඇලිස් තීරණය කරනවා පොඩ්ඩක් ඇවිදින්න කියලා කඳුරෙන් රිංගලා යන්න. ඇය අවසානයේ නවතින්නේ ලිස්බන් බාර් එකක් ඇතුලේ. ඒ වගේම මේකේ හිමිකාරී වෙන ජීනා සමග තමන්ගේ තියෙන ප්‍රශ්න ටික ඔක්කොම ඇමිලාදී කතා කරනවා. ඇයට හිතා ගන්න බෑ ඇයට මේ දැනෙන හැඟීම් ඇත්තක්ද නැත්නම් බොරුද කියලා. ඒ වගේම අනිත් අය පුදුමයටපත් කිරීමට තමන් කවුද කියලා සඟෝමින් සෑම කෙනෙක්ම බොරු මුහුණක් පිටිපස්සේ සැඟවෙන්නේ මොකද කියලා ඇමිලාදී ජීනාගෙන් විමසනවා. ඒ වගේම ඇය තවදුරටත් පවසන්නේ තමන් කරන දේ ඉස්සරහට කරගෙන ගිහිල්ලා ඒකේ මොකක් කර ප්‍රශ්නයක් ඇති වෙයි කියලා ඇය බීටපත් වෙලා ඉන්නේ කියලා. මොකද ඇය විශ්වාස කරන්නේ ඇය මේ කරන දේ නිසා අපායට යයි කියලා. ඉතින් ඒ කාරණේට ඇය බය වෙලා ඉන්නේ. ඇය මානසිකව වැටලා ඉන්නවා කියලා දැක්කට පස්සේ ජීනා ඇගේ කතාව මෙයාට හෙළි කරනවා. ඇය මේ ලැබී පවසනවා ඇත්ත අතරම හැදී වැඩුණේ නීතිඥ දැඩි කතෝලික පාසලක කියලා. කෙසේ වෙතත් ඇය මේ පාසලේ හිටියේ කාටවත් තමන්ව වෙනස් කරන්න පොඩ්ඩක් අතින් දීලා නැහැ. ඒ වගේම දැන් ඇය ඇගෙන් බලාපොරොත්තු වුණාට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් පුද්ගලෙක් බවට පත්ලා තියෙන්නේ. මේක ඇහුවට පස්සේ ඇලිස් ටිකක් සතුටු වෙනවා. ඒගොල්ලන්ගේ කතාව අවසන් වුණාට පස්සේ ජීනාගේ බයිසිකලේ භාවිත කරමින් ඇලිස් නැවතත් කැම්ප් එක ගාවට ගෙනලා දානවා. ඒ වගේම වෙන්න කලින් ඇයට පවසනවා විශ්වවිද්‍යාලයක් තෝරගද්දී මීට වඩා විවෘත මනසක් තියෙන එකක් තෝරගන්න කියලා. මේ දින එකිනෙකාගෙන් වෙන්න කලින් ඇලිස්ට අවසාන ප්‍රශ්නයක් තියෙනවා. ඇයට දැනගන්න අවශ්‍යලා තියෙන්නේ ටොසින් සම්මන් සැලඩ් කියන එකේ තේරුම මොකක්ද කියලා. ජීනා මේක ඇහුවට පස්සේ ටික වෙලාවක් සිනාසිනවා. ඒ වගේම අවසානයේදී ඒකේ තේරුම ඇයට හෙළි කරනවා. ඇලිස්ටත් මේක ඇහුණාට පස්සේ පොඩි සිනාවක් යනවා. ඒ වගේම ඇයට සමුදීලා නැවතත් කැම්ප් එකට පැමිණෙන්නේ. මේගොල්ලන්ගේ කැම්ප් එකේ අවසාන දවසේදී සියලුම සිසුන් උදේ ආහාරය ගන්නකොට මර්ෆි පියතුමා වේඩ් වහදේසි මැදගෙන යනවා. පේන විදියට එයාගේ බ්‍රේස්ලට් එක සොයාගෙන තියෙන අතර මේක නිසා මර්ෆි පියතුමා තීරණය කළා තියෙනවා මෙයා තමයි අපරාධකරුවා කියලා. මේ අතර ලෝරා ඇලිස් ගාවට ඇවිල්ලා ඇගෙන් සමාව ඉල්ලනවා. ඒ වගේම පොරොන්දුනවා ඇව නැවතත් ජජ් කරන්නේ නැහැ කියලා. පුදුමයට කාරණයක් තමයි ඇය මේ ලෑදී හෙලි කරනවා වේඩ් කියන්නේ ඇත්තටම ගේ කියලා. එයා තමන්ගේ සැබෑ අනන්‍යතාවය හංගන්න තමයි ඇලිස් සමග අරක කරා කියලා කටකතාව පතුල් හල්ලා තියෙන්නේ. පසු ෂෙයාරින් සෙෂන් එකකදී තමන් කරපු බේසුණු සහ කුරුරුකම් වෙනුවෙන් වේඩ් මේ ලෑදී හැමෝගෙම සමාව ඉල්ලනවා. එයාගේ කතාව අවසන් වුණාට පස්සේ මර්ෆි පියතුමා මේගොල්ලන්ගේ කට්ටියගෙන් අහනවා ඊළඟට කාටද කතා කරන්න ඕනේ කියලා. ඇලිස් වහම ස්විච්චාවෙන් ඉදිරිපත් වෙලා ඇගේ කතාව ආරම්භ කරනවා. ඇය මේ ලෑදී පැහැදිලි කරනවා සෑම කෙනෙක්ටම සගවන්න මොකක් කර තියෙනවා කියලා. නමුත් මේක නිසා ඒගොල්ලෝ ඇත්තටම නරක පුද්ගලයෝ බාටපත් වෙන්නේ නැහැ. සමහර දේවල් නොකිය ඉන්න එක ඉතාමත් හොඳයි. ඒ වගේම සෑම කෙනෙක්ටම පවසනවා කටකතා විශ්වාස කරන්නේ නැතුව ජේසුස් වහන්සේ කරා වගේ සෑම කෙනෙක්ටම එක හා සමානව ගරු කරන්න ඕනේ කියලා. මේකට පස්සේ දර්ශනය දින කිහිපයකට වෙනස් වෙන්නේ. පාසලේදී ඇලිස්ට ක්‍රිස් මුණ ගැසෙනවා. නමුත් එයා තාමත් එදා සිද්ධ වෙච්ච සිදුවීම නිසා ගොඩක් නොසන්සුන්තාවෙන් ඉන්නේ. එයා හිතන්නේ තමන්ගේ නැවතත් ඇලිස් විසින් සිපගනී කියලා. නමුත් එයා මෙයාට පොරොන්දු දෙනවා ඇයට අවශ්‍යලා තියෙන්නේ මිතුරන් වගේ විතරයි කියලා. මේක නිසා එයා සංසුන් වෙනවා. එදින සවස ඇලිස් මර්ෆි පියතුමා සමග නැවතත් එයාගේ ඔෆිස් එකේ ඉන්නේ. ඒ වගේම මේ වෙලාවේදී පාපෝච්චාරණය කිරීමක් විදියට පවසනවා අර කැම්ප් එකේ ඉන්නකොට ඇය වැඩිහිටි වීඩියෝ එකක් නරඹුවා කියලා. ඒ වගේම මේ වීඩියෝ එකේ සිද්ධ වෙච්ච දේ මෙලදී පැහැදිලි කරනවා. මර්ෆි පියතුමා තේරුම් ගන්නවා
ඇයි මේ කියන්නේ තමන්ගේ කම්පියුටර් එකේ තියෙන වීඩියෝ එක ගැන කියලා. දෙන්නම දන්නවා මොකද වෙලා තියෙන්නේ කියලා. නමුත් ඒගොල්ලෝ මේක ගැන කතා කරන්නේ නැහැ. පිටත් වෙලා යන්න කලින් ඇලිස් ෆාදර්ගෙන් අහනවා ඒක තිබ්බේව නැරඹීම නිසා දෙවියන් වහන්සේ විසින් ඇයට දඩුවම් කරයිද කියලා. අපිට පේනවා ෆාදර්ගේ ඇස්වල ලැජ්ජාව තියෙනවා කියලා. ඒ වගේම ඇයි මෙයාට පවසන්නේ මම දන්නේ නැහැ කියලා. අවසාන දර්ශනයේදී ඇලිස් ගෙදරට ආවට පස්සේ ඇගේ ප්‍රියතම ටයිටැනික් ෆිල්ම් එක බලන්න තීරණය කරනවා. ඒ වගේම ඒකේ කැච්චලන සීන් එක තියෙන තැනට මේක ෆාස්ට් ෆෝවර්ඩ් කරන අතර තමන්ගේ අම්මගේ නෙක් මසාජ් එක ඇයි මෙලාදී දකින්නකොට චිත්‍රපටය අවසන් වෙනවා.